ඔබ දන්නවාද බූවල්ලන් කියන්නේ සාගරයේ ඉන්න අමුතුම වගේම බුද්ධිමත්ම ජීවීන් විශේෂයක් බව. බූවල්ලකුට එකක් නෙවෙයි දෙකක් නෙවෙයි හදවත් තුනක්ම තියෙනවා. ඉන් හදවත් දෙකක් මගින් උන්ට දිය යටදී හුස්ම ගැනීමට උදව් වන කරමල් වෙත ලේ පොම්ප කරන අතර අනෙක් හදවතින් ශරීරයේ ඉතිරි කොටස් වෙත ලේ ගෙන යනවා. ඉන්න තවත් පුදුම හිතෙන දෙයක් තියෙනවා. බූවල්ලකුට මොළ නවයක් තියෙනවා. ප්‍රධාන මොළය මගින් මුළු ශරීරයම පාලනය කරන අතර උගේ අඬු අටින් සෑම එකකටම චලනය වීමට සහ අවට ගවේෂණය කිරීමට උදව් වන තමන්ගේම කියා කුඩා මොළයක් බැගින් පිහිටා තිබෙනවා. ඒ වගේම දන්නවාද බූවල්ලන්ගේ ලේ ඇත්තටම නිල් පාටයි. මීට අමතරව උන්ට තමන්ගේ ශරීරයේ වර්ණය වෙනස් කරන්න, ඉතා කුඩා සිදුරු අස්සින් රිංගා යන්න වගේම විවිධ ප්‍රහේලිකා විසඳන්න පවා පුළුවන්. රළ පෙළට යටින් ඇති සොබාදහම මේ වගේ පුදුම සහගත දේවල් වලින් පිරිලා ඉතිරිලා තියෙනවා.